Can I ask you something? Could I ask you something? මේ questions දෙකේ අදහස එක සමානද නැත්නම් වෙනස්ද? The train can be late. The train could be late. අදහස සමානයිද නැත්නම් වෙනස්ද? I can speak English. I could speak English. මේ දෙක ගැන මොකද හිතන්නේ? In English, there's a difference between can and could. So let's find out what it is. ඉතින් අද lesson එක අපි වෙන් කරලා තියෙන්නේ English වල ගොඩක් බහුලව භාවිතා වෙන මේ can and could කියන modal verbs දෙකේ වෙනස්කම්, සමානකම් සහ ඒ දෙක භාවිතා වෙන අවස්ථා පැහැදිලි කරගන්න. විදිහ ටිකක් ගැන අතීතයේ ලිය හැකිව තිබූ දෙයක් ගැන. I wish I could meet Shah Rukh Khan. Go out in the rain, you can catch a cold. අද lesson එකට යන කලින් මං හිතුවා අද දවසේ English expression එක ඔයාලට කියලා දෙන්න ඕනි කියලා. So this is today's English nugget. I have a sweet tooth. I have a sweet tooth. මොකද්ද මේකේ තේරුම? Am I talking about one of these or something else? Sweet tooth කියලා කියන්නේ මොකද්ද? ඉතින් මේක English වල භාවිතා වෙන idiom එකක්. අපි English වලදී කාට හරි sweet tooth එකක් තියෙනවා කියලා කියන්නේ එයාට ඔය පැන රස කෑම sugary things, sweets මේ දේවල් වලට ලොකු කැමැත්තක් තියෙනවා නම් දරා ගන්න බැරි තරම් ආසාවක් තියෙන කට්ටියනේ පැන රස කෑම වලට. අන්න ඒ වගේ කෙනෙක්ට තමයි අපි කියන්නේ someone who has a sweet tooth කියලා. Let's look at this example. ඔන්න කාට හරි ටී එකක් නැත්නම් coffee එකක් serve කරනවා. ඊට පස්සේ ආට කියන්න පුළුවන් you can add some more sugar if you have a sweet tooth. ආට පුළුවන් තව sugar ටිකක් add කරගන්න. ඔයා ගොඩක් පැන රසට කැමති කෙනෙක් නම්. If you have a sweet tooth. My sister has a sweet tooth. She can't say no to chocolates. මගේ සහෝදරිය පැන රස කෑම වලට ගොඩක්ම ආස නැත්නම් ගොඩක් පෙරේත කෙනෙක්. ඉතින් යාට කවදාවත් chocolates වලට no කියන්න බෑ. chocolates දැක්කහම යා නොකා ඉන්නේ නෑ කියන අදහස. එතකොට ඔයා පැන රස කන්න ගොඩක් ආස කෙනෙක් නම් ආට කියන්න පුළුවන් I have a sweet tooth. I have a sweet tooth කියලා. You think I have a sweet tooth? I'm just terrible. Consider to be a sweet tooth. Many foods that we consume on a daily basis have added sugar. I have such a voracious sweet tooth that when I was a kid, my mom instituted a rule called 1 sweet a day, in which My sweet tooth is not as nearly as bad as it used to. The biggest thing to getting over my sweet tooth was giving up diet soda. So you can use this idiom to describe a person who really likes eating things which are sugary or taste sweet. ඉතින් පැන රස කෑම කන ගොඩක් ආස කෙනෙක්ව describe කරන්න නැත්නම් ඒ සම්බන්ධයෙන් කතා කරනකොට ඔයාලට මේ idiom එක use කරන්න පුළුවන් අද ඉඳලා. So I hope that all of you are doing really well, and if you are new here, welcome to my YouTube channel, and please don't forget to subscribe. මේ channel එක හරහා English ඉගෙන ගන්නවට වැදගත් වෙන දේවල් පමණමයි අරගෙන එන්නේ. I'm Hara. Let's dive right into today's lesson on can and could. ඉතින් ඔයා ඉංග්‍රීසි භාවිතා කරන කෙනෙක් නම් ඔයා මේ words දෙක can and could නිතරම වගේ ඔයාගේ conversations වලදී භාවිතා කරන ඇති. ඒ වගේම අපිට නිතරම අහන්න දකින්න ලැබෙන words දෙකක්. ඉතින් grammatically ගත්තොත් මේ words දෙකම same because both of them are modal verbs. ඉතින් මේ දෙකම ඉංග්‍රීසි වල භාවිතා වෙන modal verbs දෙකක්. grammatically ගත්තොත් ඒ දෙක සමානයි. ඒ වගේම අර්ථය නැත්නම් meaning එක ගත්තොත් එතෙන්දිත් මේ දෙකේම සමානකමක් දකින්න පුළුවන්. ඒ වගේම තමයි භාවිතා කරන purpose එක. නැත්නම් මේ words අපි භාවිතා කරන්නේ මොන වගේ අදහස් ප්‍රකාශ කරන්නද කියන එක ගත්තොත් එහෙම එතෙන්දිත් මේ දෙකේ සමානකම් ටිකක් තියෙනවා. අපි can, could දෙකම භාවිතා කරනවා මෙන්න මේ දේවල් ප්‍රකාශ කරන්න. When we talk about possibilities. possibilities කියන්නේ මොකද්ද? වෙන්න පුළුවන් දේවල් තියෙන්නේ. විය හැකි දේවල්, විය හැකි අවස්ථාවන්. මේ දේවල් සම්බන්ධයෙන් කතා කරද්දී අපි can could දෙකම භාවිතා කරනවා. ඒ වගේම තමයි ability එකක් ගැන නැත්නම් හැකියාවන් ගැන කතා කරනකොට, පුළුවන් දේවල් ගැන කතා කරනකොට අපි ඒ can and could භාවිතා කරනවා. ඒ වගේම ඉල්ලීමක් කරද්දී, අපි මොනවා හරි request එකක් කරනකොට, ඒ වගේම යෝජනාවක් කරද්දී when we make a suggestion, we can use both can and could. අපි මොනවා හරි අවසරයක් ඉල්ලනකොට when we ask for permission, we can use both can and could. ඒ වගේම තමයි තව කාට හරි මොනවා හරි දෙයක් offer කරනකොට නැත්නම් මොනවා හරි උදව්වක් කරන්න offer කරනකොට කාට හරි වෙනුවෙන් අපිට ඒ can and could use කරන්න පුළුවන්. ඉතින් එකම අවස්ථාවන් සම්බන්ධයෙන් කතා කරනකොට මේ දෙකම භාවිතා කරන්න පුළුවන් නිසා මේ දෙකේ වෙනස්කම ඔයා හරියට දන්නේ නැත්නම් ඔයාගේ අතින් mistakes වෙන්න පුළුවන්. ඉතින් එහෙම නොවෙන්න තමයි අද මම මේ lesson එක ඔයාලට අරගෙන ආවේ. First of all, we use can and could
to talk about ability. ඉතින් මම කලින් කිව්වා වගේ අපි ability එක ගැන නැත්නම් අපේ හැකියාවන් ගැන ප්‍රකාශ කරනකොට can and could භාවිතා කරනවා. ඒ වගේම ability ගැන කතා කරනකොට අපි can could භාවිතා කරද්දී ඒ දෙකේ වෙනසක් තියෙනවා. මම කියනවා I can play the guitar. I can play the guitar. මට ගිටාර් එක play කරන්න පුළුවන්. So here I'm talking about a present scenario. මෙතෙන්දි මම කතා කරන්නේ මගේ වර්තමාන ability එකක් ගැන. ඒ කියන්නේ මට දැන් නැත්නම් මේ වර්තමාන කාලේ ගිටාර් එක play කරන්න පුළුවන්. දැන් මට වාක්‍යයක් play කරන්න කියලා I can. Alright? ඒත් මම මෙහෙම කිව්වොත් I could play the guitar. I could play the guitar when I was young. I could play the guitar when I was young. මට ගිටාර් එක play කරන්න පුළුවන්කම තිබුණා. පුළුවන්කම තිබුණා මම පොඩි කාලේ. When I was young. I could play the guitar when I was young. ඉතින් මෙතෙන්දී can වෙනුවට මම could භාවිතා කරොත් එහෙම මම එතෙන්දී කතා කරන්නේ මගේ අතීත හැකියාවක් ගැන. ඒ කියන්නේ මට පුළුවන්කම තිබුණා හැබැයි දැන් බෑ. Because it's been a long time and I'm kind of out of practice. Alright? ගොඩක් කල් ගත වෙලා කාලයත් එක්ක මට practice කරන්න එච්චර බැරි වෙලා දැන් කොහොම හරි මට එච්චර හොඳට play කරන්න බෑ. I could play the guitar but now I can play well. And look at this example. My grandfather can speak 5 languages. මගේ සීයාට භාෂාවන් 5ක් කතා කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔයාලගේ සීයාවලත් එක්ක ඉන්නවා. වර්තමානයේදීත් එයාට භාෂා 5ක් කතා කරන්න පුළුවන්. හැබැයි මෙහෙම කිව්වොත් my grandfather could speak 5 languages. මගේ සීයාට භාෂා 5ක් කතා කරන්න පුළුවන්කම තිබුණා. පුළුවන් නෙමෙයි පුළුවන්කම තිබුණා. So when you use could here, it indicates that your grandfather can no longer speak 5 languages. Or maybe he's dead. දැන් ආ මෙතන could භාවිතා කරත් එහෙම ඒකේ අදහස තමයි ඔයගේ සීයාට කලින් පුළුවන්කම තිබුණා හැබැයි දැන් බෑ. එහෙම නැත්නම් දැන් එයා නැහැ වෙන්න පුළුවන්. Alright? So we use could to talk only about past abilities. අපිට තිබ්බ අතීත හැකියාවන් ගැන කතා කරන්න තමයි අපි could භාවිතා කරන්නේ. ඒ වෙලාවට can භාවිතා කරන්න බෑ. or can භාවිතා කරත් එහෙම ගොඩක්ම වෙනස් අර්ථයක් තමයි එතනින් කියවෙන්නේ. ඉතින් මේ can භාවිතා කරන්න පුළුවන් ඔයාට ඔයගේ වර්තමාන abilities ගැන නැත්නම් present scenarios ගැන කතා කරන්න. ඒ වගේම අතීතයේ ඔයාට තිබ්බ හැකියාවන් ගැන කතා කරන්න නම් ඔයා භාවිතා කරන්න ඕනි could. ඉතින් ඇත්තටම verb form එක ගත්තොත් එහෙම මේ can කියන verb එකේ past tense එක නැත්නම් අතීත ස්වරූපේ තමයි could කියලා කියන්නේ. When I was young, I could only make omelets, but now I can cook any meal. Alright? මට පොඩි කාලේ omelette හදන්න තරයි පුළුවන් වෙලා තිබ්බේ. හැබැයි දැන් මට ඕනම දෙයක් උයන්න පුළුවන්. හරියට ඒ වගේ. ඉතින් ඒ තමයි පළවෙනි difference එක. අපි දැන් බලමු මේ can and could අතර දෙවෙනි difference එක මොකක්ද කියලා. ඉතින් මම ඔයාලට කිව්වා abilities ගැන වගේම possibilities ගැන කතා කරද්දිත් අපි can and could භාවිතා කරනවා කියලා. possibility එකක් කියලා කියන්නේ මොනවා හරි දෙයක් වෙන්න තියෙන ඉඩකඩ. අපි කියන්නේ එයාලා පරක්කු වෙයි. ඔය තෙමුණොත් ඔයාට හැම්බිරිසාව හැදෙයි. ඒ වගේ වෙන්න පුළුවන් දේවල් ගැන අපි කතා කරනවානේ. අන්න ඒ අවස්ථාවවලදී අපි can සහ could දෙකම භාවිතා කරනවා. හැබැයි වෙනස් අර්ථ දෙකකින්. We use can to talk about general statements on what is possible. මහර දේවල් තියනවා නේද? ඒවා කොහොමත් එහෙමයි. ඒක අනිවාර්යෙන් එහෙම වෙනවා. ඒක වෙයිදෝ නැද්දෝ කියලා හිතන දෙයක් නැහැ. හරියට මෙන්න මේ වගේ. Look at this example. If you go out in the rain, you can catch a cold. අවැස්සේ එළිය ඇවිදින්න ගියොත් එහෙම අනිවාර්යෙන් ඔයාලට හැම්බිරිසාව හැදෙයි. ඒක කොහොමත් වෙන්න පුළුවන් දෙයක්. ලොකු probability එකක් තියෙනවා මේක සිද්ධ වෙන්න. සාමාන්‍යයෙන් වැස්ස ගියාට පස්සේ කෙනෙක්ට හැම්බිරිසාව නොහැදි තියෙන්නේ හරිම අඩුවෙන්. හිතන්නකෝ ඔය කවදාවත් ගිහිල්ලා නැති ලොකු ටවුන් එකකට ඔයා යනවා. ඔයාලට පාරවල් හොයාගන්න ටිකක් අමාරුයි. ඇත්තටම ඒක ටිකක් confuse වෙන ටවුන් එකක්. ඉතින් ආ මෙහෙම යනකොට ඔයා කායෙන් හරි කෙනෙක්ගෙන් පාර අහනවා. හරිද? කොහොමද මං අරහෙට යන්නේ කියලා. ඉතින් එයාට directions ඔක්කොම දීලා එයා කියනවා you can easily get lost in this town. You can easily get lost in this town. මේ නගරේ මේ town එකේ අතරමං වෙන්න පුළුවන්. කියන්නේ ගොඩක් අලුත් කට්ටිය ආවහම අතරමං වෙලා ඇති. It's kind of a general statement. And this elephants can be dangerous. Elephants can be dangerous. අලියෝ භයානක වෙන්න පුළුවන්.
අලිය භයානක වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ලොකු අලියෙක් කෙනවා නම් අපි තනියෙන් ඉස්සරහට එහෙම යන්නේ නැහැනේ. අපි ෂුටක් බයයි. අපි ටිකක් ඈතලා ඉන්නේ බලන්නේ. ඒ කියන්නේ කොහොමත් අලිය භයානක වෙන්න පුළුවන්. අපි දන්නේ නැහැ කොයි වෙලේද කියලා. එහෙම වෙයි නොවේ කියලා අපිට හිතින්න දෙයක් නැහැ. අපි කොහොමත් පරිස්සම් වෙලා තමයි ඉන්නේ. ඉතින් මේ වගේ general statements තියෙනවානේ. කොහොමත් ගොඩාක් දුරට සිද්ධ වෙන ලොකු ඉඩකඩක් තියෙන දේවල් වෙන තියෙන සම්භාවිතාවය ඊටම වැඩි දේවල් තියෙනවානේ. අන්න ඒ වගේ possibilities ගැන ඔයාලට කතා කරන්න ඕන නම් ඔයා use කරන්න ඕනි can. You can get an infection if you keep picking up at your wound. අපේ අතේ හරි කකුලේ හරි කොහේ හරි අපි තුවාලයක් ආවට පස්සේ අර ඒකුඩින් ස්කැබ් එකක් එනවනේ. ස්කැබ් කියලා කියන්නේ තුවාලේ වේරුණාට පස්සේ අර පොඩි වීලි ක්‍රස්ට් එකක් වගේ කෑල්ලක් එන්නේ උඩින්. අපි ඒකට කියනවා ස්කැබ් කියලා. ස්කැබ්. pick up at a wound. pick up at a wound කියන්නේ මොකද්ද? අපි මේ වගේ ස්කැබ් එකක් ආවම සමහර වෙලාවට මෙහෙම එක අත ගන්නවා, අල්ලනවා, කස්සනවා, එහෙම කරනවා නේද? අපි ඒකට තමයි pick up at a wound කියලා කියන්නේ. pick up at a wound. So, you can get an infection. You can get an infection if you keep picking up at your wound. ඔයාම කර කර හිටියොත් ඔයාට infection එකක් එන්න පුළුවන්. It's a general statement. එහෙම කරොත් අනිවාර්යෙන් ඒක infect වෙන්න පුළුවන්. ඉතින් ඔයා use කරන්න ඕනි can. And when you're making guesses, ඔයාම හරියට දෙයක් guess කරනකොට, ඒ කියන්නේ ඔයාට sure ම නැහැම වෙයි කියලා, ඔයා just guess කරනවා. එහෙම වෙන්න පුළුවන් කියලා. To talk about things which are possible but not certain. Possible ඒත් හරියට මෙහෙම වෙයි කියලා sure නැහැ. ඉතින් අන්න ඒ වගේ possibility එකක් ගැන නම් කතා කරන්නේ ඔයා use කරන්න ඕනි can නෙමෙයි could. ඔන්න ඔයා යාගේ friend කෙනෙකුයි train station එකට ගිහිල්ලා train එක යනකම් බලාගෙන ඉන්නවා. ඔයාගේ යාළුවා කියනවා the train could be late. The train could be late. මොකක්ද එයා කියන්නේ? එයා හරියටම දන්නවද කෝච්චිය පරක්කු වෙයි කියලා? නැත්නම් එයා just guess කරනවද? අද කෝච්චිය නම් පරක්කු වෙයි වගේ. The train could be late. The train could be late. මෙතෙන්දී එයා හරියටම දන්නේ නැහැ train එක තවත් late වෙයිද කියන එක. but එයා just guess කරලා කියනවා train එක අද පරක්කු වෙයි. The train could be late. The train can be late කිව්වොත් අන්න ඒ අදහස අපිට ගන්න බෑ. ඉතින් මෙතෙන්දී use කරන්න ඕනි could. The train could be late. ඔන්න ඔයා ඔයාගේ යාළුවෙක් meet වෙන්න ඒ යාළුවා ගෙදර යන්න ලෑස්ති වෙනවා. ඉතින් අම්මා අහනවා පුතාලා call කරාද යාළුවට එයා ගෙදර ඉන්නවද කියලා. No, I didn't call, but he could be at home. He could be at home. Call කරේ නැහැ, but එයා ගෙදර ඇති. එයා ගෙදර ඇති. ඔයා හරියටම දන්නවද එයා ගෙදර ඉන්නවද කියලා? නෑ, ඔයා දන්නේ නැහැ. but I just guess කරනවා එයා ගෙදර ඇති කියලා. ඒ වගේම ඔන්න මොනවා හරි sports team එක member කෙනෙක්. football හරි, cricket හරි මොනවා හරි. ඔයාලා matches කීපයක් එක දිගට පරාද වෙවි එනවා. දැන් ඔයාලා අලුත් schedule එකකට තමයි train වෙන්නේ. අලුත් training schedule එකක් ඔයාලට හම්බෙලා තියෙනවා. We could win this time. We could win this time. If we keep up with the new training schedule. අප මේ අලුත් training schedule එක කරගෙන ගියොත් එහෙම අපිට මේ පාර win කරන්න පුළුවන් වෙයි. We could win this time. අපිට මේ පාර win කරන්න යම්කිසි chance එකක් තියෙවි. අපි guess කරනවා එහෙම. Alright, that's possible but not certain, so you should use could. We could win this time if we keep up with the new training schedule. ඉතින් possibilities ගත්තාම හැම දෙයක් ගැනම කතා කරන්නවට can use කරන්න බෑ. could use කරන්නත් බෑ. අසාමාන්‍යයෙන් generally ඇත්ත දේවල් අනිවාර්යෙන් වෙන්න පුළුවන් දේවල් ගැන කතා කරනකොට can use කරනවා. විය හැකි නමුත් sure නැති දේවල් ගැන කතා කරනකොට දෙයක් guess කරනකොට could use කරන්න පුළුවන්. Alright guys, let's now move to the third difference between can and could. ඉතින් ඔයාලට මම lesson එක පටන් ගන්නදිම කිව්වා මේ can and could අපි එදිනෙදා conversations වලදී බහුලව භාවිත කරන තව අවස්ථාවන් හතරක් ගැන. එකක් තමයි අපි මොන හරි ඉල්ලීමක් කරනකොට when we make a request and also when we make a suggestion අපි මොන හරි යෝජනාවක් කරනකොට ඒ වගේම ඔය කෙනෙක්ට මොන හරි දෙයක් offer කරනකොට and when you ask for permission ඔයා මොන හරි දෙයක් කරන්න කාගෙන් හරි අවසරයක් ඉල්ලනකොට මේ අවස්ථා හතරෙදිත් අපි can and could භාවිත කරනවා. ඒ භාවිතේ වෙනසක් තියෙනවා. So this difference has to do with the tone. The tone that is conveyed. ඉල්ලීමක් කරනකොට, සජෙෂන් එකක් කරනකොට, අවසරයක් ඉල්ලද්දී, offer එකක් කරද්දී මේ දෙක අතර වෙනසක් එන්නේ ඒ දෙකේ තියෙන tone එක වෙනස්. When you speak to people who you know really well, when you're with your family and friends, you can use can.
ඔයාගේ පවුලේ කට්ටිය, යාළුවෝ, ඔයාගේ මේ සර්කල් එකේ තියෙනවානේ ඔයා හොඳටම දන්න කට්ටිය. ඉතින් මේ කට්ටියත් එක්ක ඉන්නකොට මේ කට්ටියත් එක්ක කතා කරනකොට ඔයා රික්වෙස්ට් එකක් කරනවා නම්, සජෙෂන් එකක් කරනවා නම්, මොන හරි ඔෆර් කරනවා නම්, පර්මිෂන් එකක් ඉල්ලනවා නම් ඔයාට can භාවිත කරන්න පුළුවන්. මොකද can වල තියෙන්නේ ටිකක් casual tone එකක්. ටිකක් casual informal situations වලදී කතා කරනකොට ඔයාට can භාවිත කරන්න පුළුවන්. හැබැයි ඔයා stranger කෙනෙක් එක්ක, ඒ කියන්නේ ඔයා අමුත්තෙක්, ආරුදෙන් හඳුනගන්න කෙනෙක් එක කතා කරනකොට, ඒ වගේම තමයි ඔයාගේ boss එක්ක, ඔයාගේ supervisor එක්ක ඔයා කතා කරනවා නම්, ඔයාගේ client කෙනෙක් එක්ක, business partner කෙනෙක් එක්ක ඔයා කතා කරනවා නම්, formal situation එකක නම් ඔයා ඉන්නේ, ඔයාට ටිකක් මීට වඩා polite වෙන්න අවශ්‍ය වෙනවා. අපි formal conversations වලදී අපේ politeness එක උපරිමව තියාගන්න උත්සාහ කරන්න ඕනනේ. අන්න ඒ වෙලාවට මොන හරි request එකක් කරනවා නම්, suggestion එකක් කරනවා නම්, permission එකක් ඉල්ලනවා නම්, දෙයක් offer කරනවා නම් ඔයා definitely use කරන්න ඕනේ can නෙමෙයි could. අපි examples ටිකක් බලලා ඉමු. Can you tell me what time it is? ඔයාට කියන්න පුළුවන්ද මට වෙලාව කීයද කියලා? ඔයාගේ යාළුවෙක්ගෙන් නැත්නම් ඔයාගේ ගෙදර කාගෙන් හරි වෙලාව අහනකොට ඔයාට just අහන්න පුළුවන් Can you tell me what time it is? Can you get me a glass of water please? Can you get me a glass of water please? ඔයාට පුළුවන්ද මට වතුර විදුරුවක් අරගෙන එන්න? ගෙදර කාගෙන් හරි නම් ආමේ ඉල්ලන්නේ ඔයාට can use කරන්න පුළුවන්. It's completely okay. But let's say you're at your office. ඔයාට ටිකක් අලුත් colleague කෙනෙක්ගෙන් ඔයාට ඉල්ලීමක් කරන්න තියෙනවා. ඔයා අහනවා Could you upload this document onto the hard drive please? Can you upload කියනට වඩා could you upload කියන එකේ politeness එක වැඩි. ඒ වගේම formal situation එක නම් ආන්නේ අපි තුමු කාක් හරි වෙලාව අහනවා කියලා. Could you tell me what time it is? Could you tell me what time it is? මට කියන්න පුළුවන්ද වෙලාව කීයද කියලා? මට කියන්න පුළුවන්ද? අපිට ටිකක් polite වෙලා ඒ request එක කරන්න පුළුවන්. අපි could භාවිත කරනකොට ඒ වගේම when you ask for permission මොන හරි දෙයක් කරන්න අවසර ඉල්ලනකොට අපි හිතමු ඔයාලගේ යාළුවෝ කට්ටියක් විතර කතා කරගෙන ඉන්නවා. ඔය යාළුවගෙන් අහනවා Can I ask you a question? Can I ask you a question? මට ඔයාගෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන්ද? එහෙම කියලා. හැබැයි ඔයා හිතන්න මොන හරි lecture එකක ඉන්නේ. ඔයාට lecturer එකෙන් ප්‍රශ්නයක් අහන්න තියෙනවා. ඔයා hand raise කරලා කොහොමද ඒක අහන්නේ? Could I ask you a question? එතන අර can I කියලා අහනට වඩා extra politeness එකක් තියෙනවා. ඒ වගේම ඔන්න ඔයාට ඔයාගේ boss කෙන් ගිහිල්ලා හෙට දවසේ පොඩි නිවාඩුවක් ඉල්ල ගන්න ඕනේ. ඔයා පොඩි අවසරයක් තමයි තින්ද ඉල්ලන්නේ. Hello boss. Could I take a day off tomorrow? Please. Could I take a day off tomorrow? මට හෙට දවසේ නිවාඩුවක් ගන්න පුළුවන්ද? මෙතෙන්දී මම can I take a day off work කියලා හොත් එහෙම එතන ටිකක් අර polite ගතිය අඩු බවක් තියෙනවා. ඉතින් අපි මේ වගේ formal situation එකකදී කාගෙන් හරි අවසරයක් ඉල්ලනකොට අපි අනිවාර්යයෙන්ම could තමයි use කරන එක වඩාත් ගැලපෙන්නේ. ඒ වගේම තව විශේෂ භාවිතයක් මම ඔයාලට කියලා දෙනවා. ඒ තමයි අපි කලින් possibilities ගැන කතා කරනකොට අපි කතා කරේ present and future possibilities ගැන. අපි කතා කළා විය හැකි දේවල් ගැන. එතෙන්ද අපි කතා කළේ වර්තමානයේ නැත්නම් අනාගතේ වෙන්න පුළුවන් දේවල් ගැන. ඉතින් කොහොමද අපි අතීතයේ වෙන්න පුළුවන්කම තිබුණ දේ ගැන කතා කරන්නේ? අපි දැන් බලමු කොහොමද කියලා. ඔයාලා හිතන්න මොකක් හරි ඇක්සිඩන්ට් එකක් වෙලා ඔයා patient ව hospital එකට එක්කන් යනවා. හැබැයි යා බේර ගන්න බැරි වෙනවා. ડોක්ටර්ස්ලා කියනවා අපිට බේර ගන්න පුළුවන්කම තිබුණා. ඔයාලා එයාව වෙලාවට hospital එකට ගෙනාවා නම්. We could have saved the child. We could have saved the child if you had brought him to the hospital on time. We could have saved the child. අපිට දරුවාව බේර ගන්න පුළුවන්කම තිබුණා. We could have saved. ඉතින් මේක අතීතයේ පුළුවන්කම තිබුණ දෙයක් නැත්නම් past possibility එකක්. Alright? The sentence structure එක තමයි could have plus the past participle. could එකත් එක්ක අපි have භාවිත කරනවා. ඒ වගේම තමයි ඔයාලට මතක ඇති මගේ tenses වීඩියෝ එක බලනවා නම් අපි කතා කරන්නේ perfect tenses ගැන. අන්න එතෙන්දි කතා කරා වගේ මේ have එකත් එක්ක අපි යොදනවා past participle verb form එක. We could have saved the child if you had brought him on time. ඔන්න ඔයාලා කවුරු හරි කෙනෙක් exam එකක් fail වෙලා. හරිද? ඔයා කියනවා he could have studied harder but he was too lazy and failed the exam. එයාට මහන්සිලා පාඩම් කරන්න තිබුණා. A past possibility, right? He could have studied. Could have plus past participle. He could have studied harder මහන්සි වෙලා but he was too lazy. දැන් මේක වෙලා ඉවරයිනේ. එයා කම්මැලි වුණා. But he was lazy. So
he failed the exam. He failed the exam. ඉතින් එයා exam එක fail වුණා. He could have studied harder. එයාට මහන්සිලා පාඩම් කරන්න තිබුණා. A past possibility. Alright? අනාගේ යාළුවෙක් ඉන්නවා. එයාට ලස්සනට sing කරන්න පුළුවන්. ඉතින් එයා මේ reality show එකට apply කරලා ඒක ටිකක් දුරට ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. හැබැයි on කලින් round එකේදී එයා පෙරදිලා. එයා දන්නවා එයා දක්ෂයි. හැබැයි එච්චර මහන්සිලා train කරේ නැහැ. පුහුණු වීම කරේ නැහැ. ඉතින් කවුරු හරි ඒක නෝගෙන් ඇහුවාම මට කියන්න පුළුවන්. She could have won the competition, but she didn't try hard enough. She could have won the competition. Could have won. Won කියන්නේ win. දිනනවා කියන verb එකේ past participle එක. She could have won. Could have plus past participle. Could have won. She could have won the competition. තරගය. But she didn't try hard enough. එතයා එච්චර මහන්සිලා train උනේ නැහැ, practice කළේ නැහැ. එයාට නැත්තම් පුළුවන්කම තිබුණා competition එක win කරන්න. ඉතින් මෙතෙන්දිත් අපි කතා කරේ past possibility එකක් ගැන, අතීතයේ විය හැකිව තිබූ දෙයක් ගැන. මෙතෙන්දී අය භාවිතා කරන්නේ could එක අපි have and past participle එක භාවිතා කරනවා. We could have studied, you could have won, we could have saved. ඒ වගේ මොන හරි දෙයක් යෝජනා කරනකොට අපි මෙහෙම කරමු අර විදිහට කරමු කියලා යෝජනා කරනකොට when you make suggestions you can use both can and could, but how? We can meet at the weekend. We can meet at the weekend. ආගේ යාළුවෝ කීප දෙනෙක්ට suggest කරනවා අපි මේ weekend එකේ meet වෙමු. අපිට කියන්න පුළුවන් simply we can meet at the weekend. අපිට පුළුවන් මේ weekend එකේ මුණ ගැහෙන්න. හැබැයි ආගේ office එකේ, ආගේ department එකේ, ආගේ colleagues ලාත් එක්ක ඔයාට arrange කරන්නලා තියෙනවා meeting එකක් මේ weekend එකේ. එතකොට we can have this meeting at the weekend කියනට වඩාත්ම ලස්සන නැත්නම් වඩාත්ම ගැළපෙන විදිහ වෙන්නේ we could have this meeting at the weekend. We could have this meeting at the weekend. අපිට මේ meeting එක මේ weekend එකේ දාගන්න පුළුවන්. ඉතින් ඒක suggestion එකක්නේ, යෝජනාවක්නේ. ඉතින් මේක formal situation එක කරනකොට we can කියනට වඩා we could කියන එක වඩාත් ගැළපෙනවා. And the last one, when you offer to help someone, ඔයා කාට හරි උදව්වක් කරන්න offer කරනකොට කොහොමද මේ can and could භාවිතා වෙන්නේ? මෙතෙන්දිත් එකම වෙනස තමයි මේ tone එකේ තියෙන difference එක. ඔයා අඳුරන ඔයාගේ ළඟම කට්ටියත් එක්ක කතා කරද්දී එහෙම ළඟම කෙනෙක්ට ඔයා මොන හරි දෙයක් offer කරනවා නම් ඔයාට can use කරන්න පුළුවන්. නැත්නම් ඔයා informal situation එකක නම් ඔයාට යක් වැඩිපුර polite වෙන්න ඕනේ අවස්ථාවක නම් ආ ඉන්නේ. You should definitely use could. ඔන්නගේ යාළුවෙක් මොන හරි උදව්වක් ඕනේ තත්ත්වයක ඉන්නවා කියලා හිතන්නකෝ. ඔයාට අහන්න පුළුවන් simply can I help you with that? Can I help you with that? මට පුළුවන් ඔයාට ඒකට උදව් කරන්න. ඔයා කැමති නම්. හැබැයි formal situation එකකදී ඔයාගේ office එකේ colleague කෙනෙක්ගෙන් නැත්නම් ඔයාගේ boss කෙනෙක්ගෙන් ඔයා වගේ දෙයක් අහනවා නම් ඔයා වඩාත්ම හොඳ මෙන්න මේ විදිහට එක භාවිතා කරන එක. Could I help you with that? Could I help you with that? මට ඔයාට ඒකට උදව් කරන්න පුළුවන්ද? මට ඒකට උදව් කරන්න පුළුවන්ද? Could I help you with that? ඒ වගේම ඔයාගේ friends ලා කීප දෙනෙක් ගෙදරට ඇවිල්ලා ඔයාගේ air condition එක on කරලා තියෙන්නේ. I can adjust the temperature if you want. I can adjust the temperature if you want. ඔයාට ඕන නම් මට temperature එක අඩු වැඩි කරන්න පුළුවන්, adjust කරන්න පුළුවන්. හැබැයි ඔයාගේ client කෙනෙක් අපි තුමුකෝ ඔයාගේ office එකට ඇවිල්ලා ඔයත් එක්ක මොන හරි discussion එකක ඉන්නවා කියලා. ඔයා යාට මේ දෙක කියනකොට, ඔයා යාට මේක offer කරනකොට ඔයා කියන එක වඩාත්ම ලස්සන නැත්නම් polite වෙන්නේ. I could adjust the temperature if you want. I could adjust the temperature if you want. මට පුළුවන් ඔයාට ඕන නම් temperature එක adjust කරන්න. ඉතින් මේ වගේ ප්‍රශ්නයක් විදිහට හරි වාක්‍යයක් විදිහට අපි කාට හරි දෙයක් offer කරනකොට උදව්වක් කරන්න හදනකොට මේ tone එකේ තියෙන difference එක අනුව මේ can සහ could ඔයාට නිවැරදිව භාවිතා කරන්න පුළුවන්. If you are with your friends or family, can is fine. But when you are talking to your boss, colleagues, a client or a stranger, could is always better. කවදා හරි ඔයාට කරන්න බැරි නැත්නම් ඔයාට ළඟා කරගන්න බැරි හැබැයි ඔයා ගොඩක් ආස දේවල් තියෙන්නේ. ඒ වගේ දේවල් ගැන ඔයා කල්පනා කරලා තියෙනවද? හරියට මට ශාරුක් ඛාන්ව මීට් වෙන්න තිබ්බනම් ශ්‍රී ලංකාවට මේ මැච් එක වින් කරන්න තිබ්බනම් ඉතින් මේ වගේ imaginary situations තියෙනවානේ.
ඉමේජින් කරගෙන ඉන්නවා අනේ මේ වුණා නම් කොච්චර ෂොක්ද එහෙම කියලා. මෙන්න මේ වගේ දේවල් සම්බන්ධයෙන් කතා කරන්නේ කොහොමද කියලාත් අපි බලලා ඉමු. ඉතින් මෙතෙන්දී අපි භාවිත කරන්නේ could, can සහ could ගැන කතා කරපු නිසා මම හිතුවා මේක ඔයාලට කියලා දෙන්න ඕනි කියලා. ඉතින් අපි examples ටිකක් බලලා ඉමු. I wish I could meet Shah Rukh Khan. I wish I could meet Shah Rukh Khan. But unfortunately, I can't. I wish I could meet. Verb එකේ base form එක තමයි භාවිතා වෙන්නේ. Could meet. Could meet. I wish I could meet. Alright? I wish I could speak Japanese. මට Japanese කතා කරන්න තිබුණා නම් කොච්චර shocked. Unfortunately, I can't speak. I wish I could take the day off work tomorrow because it's my son's birthday. මට හෙට ලීව් එකක් ගන්න පුළුවන් වුණා නම් කොච්චර හොඳ. මට ගන්න තිබ්බා නම් මොකද හෙට මගේ පුතාගේ birthday එක. Unfortunately, you can't. Maybe because there's no one else to cover your shift. දැන් හිතනවා මට හෙට නිවාඩුව ගන්න තිබ්බා නම් කොච්චර හොඳ. I wish I could take the day off work. So again, I wish I could take. I wish I could take. I wish අපි භාවිතා කරනවා. I could භාවිතා කරනවා මට පුළුවන් වුණා නම් verb එකේ base form එක තමයි use වෙන්නේ. I wish I could take. I wish I could go to the party tonight. But unfortunately, I'm busy today and I can't go. ඉතින් මෙන්න මේ වගේ imaginary situations කතා කරනකොට ඔයාලට පුළුවන් මෙන්න මේ භාවිතය use කරන්න. I wish I could. I wish I could. මම හිතනවා ඔයා දවසේ අලුත් දේවල් ගොඩාක් ඉගෙන ගන්න ඇති කියලා. අපි කතා කළා can සහ could භාවිත වෙන අවස්ථාවල්, මේ දෙකේ සමානකම් සහ වෙනස්කම් මොනවද? ඒ අවස්ථාව වෙනස් වෙන්නේ කොහොමද? ඔකෙම could භාවිත වෙන විශේෂ speaking patterns කීපයකට අපි අද කතා කරා. ඉතින් අද පුළුවන් මේ වගේ real conversations වලදී භාවිත කරන්න සහ ඊළඟට ඔයා English කතා කරද්දී මේ දේවල් හරියට use කරන්න. ඉතින් ඔයාලට හිතෙනවා නම් මේ වීඩියෝ එක ඔයාලට useful වුණා, ඔයාලට important වුණා කියලා අනිවාර්යයෙන්ම like කරන්න. ඒ වගේම තවත් මේ lesson එක උදව්වක් වෙයි කියලා හිතන ඔයාගේ friends අතරේ මේක share කරන්න. ඒ වගේම ඔයාලගේ comments පහලින් add කරන්න. ඉතින් ඔයාලගේ වටිනා comments හැමදේම මම කියවනවා. ඒවා ගොඩක්ම මාව motivate කරනවා. තව මේ වගේ lessons ඔයාලට අරගෙන එන්න. ඒ වගේම අමතක කරන්න නැතුව මගේ channel එක subscribe කරන්න. bell icon එක click කරන්න. එතකොට තමයි ඔයාගේ phone එකට, ඔයාගේ device එකට notification එක ගැන ගන්න පුළුවන් වෙන්නේ මගේ ඊළඟ වීඩියෝ එක release කරනකොට. See you next time. Bye.